Cooking with Life අපේ YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. Chocolate Dream Cake dessert එක තමයි අද අපි ඔයාලට කියලා දෙන්නේ. මේ Chocolate Dream Cake dessert එක විවිධ ක්‍රම වලට හදනවා. අද අපි ඔයාලට කියලා දෙන්නේ හරිම සරලව මේ කේක් එක ලේසියෙන් ඉක්මනින් හදාගන්නේ කොහොමද කියලා. Chocolate Dream Cake එක කියන්නේ මම මෑත කාලේදී කාපු හරිම රසවත් dessert එකක්. ඉතින් අද අපි මේක සාංගික දානයක් උදෙසා තමයි හදාගන්නේ. මේ ඩෙසර්ට් එක හදන්න කලින් ඒකට අවශ්‍ය කරන චොක්ලට් මිශ්‍රණය අපි සකස් කරගන්න ඕන. දැන් මේ ඔයාලට වීඩියෝ එකේ පේන්නේ අපි මේ චොක්ලට් මිශ්‍රණය හදාගත්තේ කොහොමද කියලා. අපි මුලින්ම භාජනයක් අරගෙන ඒකට කිරි කෝප්ප දෙකක් එකතු කරනවා. ඊට පස්සේ තවත් පොඩි භාජනයකට කිරි කෝප්ප භාගයක් වගේ ප්‍රමාණයක් එකතු කරලා වෙනම තියාගන්නවා. දැන් අපි මේ වෙනම තියාගත්තු කිරි කෝප්ප භාගෙට කස්ටර්ඩ් පවුඩර් මේස හැඳි 3ක් එකතු කරගෙන කැට හිටින් නැති විදිහට මෙන්න මේ විදිහට හොඳින් දිය කරගන්නවා. කස්ටර්ඩ් ටික දිය වුණාට පස්සේ අපි මේ චොක්ලට් මිශ්‍රණය හදාගන්නේ කොහොමද කියලා බලමු. අපි ලිප තියාගෙන තියෙන භාජනයේ තියෙනවා කිරි කෝප්ප දෙකක්. ඒ කිරි කෝප්ප දෙකට අපි සීනි සහ චොක්ලට් පවුඩර් මේස හැඳි 3ක් එකතු කරගන්නවා. මේ පුඩින් එක ටිකක් පැණි රසින් වැඩි පුඩින් එකක්. ඒක නිසා අපි මෙතනදී සීනි ටිකක් අඩු ප්‍රමාණයක් තමයි එකතු කරගත්තේ. මොකද කේක් වල පැණි රස තියෙන නිසා මේකට ගොඩාක් සීනි අවශ්‍ය වෙන්නේ නැහැ. දැන් අපි මේ එකතු කරගත්ත සියලුම අමුද්‍රව්‍ය මද වෙලාවක් හොඳින් මිශ්‍ර කරගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් ඩාර්ක් චොක්ලට් ග්‍රෑම් 200ක් එකතු කරගන්න. මෙතනදී මම ඩාර්ක් චොක්ලට් එකතු කරගත්තේ මිල්ක් චොක්ලට් එකතු කරගත්තොත් තවත් මේකේ තියෙන පැණි රස ගතිය වැඩි වෙනවා. ඒක හින්දා ඩාර්ක් චොක්ලට් තමයි මම අද එකතු කරගත්තේ. මේ පොඩින් එකෙන් හොඳ සුවඳක් එන්න ඕන හින්දා මම වෙන්නලා දෙහන් දුකුත් එකතු කරගන්නවා. දැන් ටික වෙලාවක් අපේ චොක්ලට් මිශ්‍රණය උණුනාට පස්සේ අපිට පුළුවන් අපි කලින් සකස් කරගත්තු කස්ටර්ඩ් මිශ්‍රණය එකතු කරගන්න. කස්ටර්ඩ් මිශ්‍රණය එකතු කරගත්තට පස්සේ අඩු ගින්දරේ මෙන්න මේ විදිහට හොඳින් හැඳි ගාමින් මේක අපි හදා ගන්න ඕන. කස්ටර්ඩ් දැම්මහම භාජනයේ ඉක්මනින්ම අල්ලන්න බලනවා. ඒක හින්දා මෙන්න මේ විදිහට නිතරම මිශ්‍ර කරමින් මේ මිශ්‍රණය හදා ගන්න ඕන. මෙන්න මේ විදිහට සාමාන්‍ය මට්ටමකට ඝන වෙනකොට අපි මේක ලිපෙන් අයින් කරගන්නවා. අපි මේ වෙලාවේදී Nescafe කිරි කෝප්පෙකුත් හදා ගන්නවා. මට මේ වෙලාවේදී Nescafe තිබ්බේ නැති නිසා කිරි කෝපි පැකට්ස් දෙකක් තමයි මම අරගෙන අවිල්ලා තියෙන්නේ. ඔයාලට Nescafe කිරි කෝපි එහෙමත් නැත්නම් කිරි ඒ ඕනම දෙයක් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි Nescafe පාවිච්චි කරපුවාම මේ පුඩින් එකකින් අපිට හොඳ සුවඳක් ගන්න පුළුවන්. ඔයාලට මෙතනදී බටර් කේක්, චොක්ලට් කේක් ඕනම දෙයක් පාවිච්චි කරන්න පුළුවන්. මම මේක ගොඩාක් හදිසියෙන් හදපු පුඩින් එකක්. ඒක නිසා මට ගෙදරදීම බටර් කේක් එකක් හදලා මේකට පාවිච්චි කරන්න වෙලාවක් තිබ්බේ නැහැ. ඉතින් ඔයාලට අයිසින් තියෙන නැති ඕනම කේක් එකක් පාවිච්චි කරන්න පුළුවන්. හරි චොක්ලට් ඩ්‍රීම් කේක් දෙකට නම් අයිසින් නැති චොක්ලට් කේක් තමයි පාවිච්චි කරන්නේ. ඉතින් මේ විදිහට පාවිච්චි කරා කියලත් මේ පුඩින් එකේ රසය නම් අඩුවක් තිබ්බේ නැහැ. මම මෑත කාලේ රස විඳපු රසම රස පුඩිමක් කියලා පුඩින් එක හඳුන්වන්න පුළුවන්. ඔයාලා ගන්න භාජනේ මෙන්න මේ විදිහට අපි කේක් ටික අසුර ගමු. මම කේක් ග්‍රෑම් 500ක් වගේ තමයි ගත්තේ. ඔයා ගන්න භාජනේ ප්‍රමාණයත් එක්ක මේ කේක් ප්‍රමාණය අඩු වැඩි වෙන්න පුළුවන්. ඒ වගේම අද මම මේක එක ලේයර් එකක් තමයි දාගන්නේ. ඉතින් ඔයාට පුළුවන් ලේයර් කීපයක් දාගන්න. දැන් අපි මෙන්න මේ විදිහට චොක්ලට් ඩ්‍රීම් කේක් එකට අවශ්‍ය කරන කේක් ටික අසුරගෙන තියෙන්නේ. අපි කලින් සකස් කරගත්තු කිරි එකෙන් මෙන්න මේ විදිහට අපි උඩට දාගන්නවා. මේක ගොඩාක් දාගන්නෙත් නෑ. සාමාන්‍ය මට්ටමකට තමයි දාගන්නේ. මෙහෙම එකතු කරගත්තාම මේ කිරි වලින් කේක් එක හොඳින් පෙගෙනවා. එතකොට ගොඩාක් හොඳ සොෆ්ට් එකට අපිට මේ පුඩින් එක ගන්න පුළුවන්. දැන් අපි කලින් සකස් කරගත්තු චොක්ලට් මිශ්‍රණය පුඩින් එක උඩට අපි මේ විදිහට දාගන්නවා. දැන් මේ විදිහට හදාගත්තු අපේ පුඩින් එක ශීතකරණයේ සාමාන්‍ය කොටසේ පැය 2ක් වගේ කාලයක් අපි හොඳින් සෙට් වෙන්න තියාගන්නවා.
ඒ වගේම මේ ඔයාලට පේන්නේ අපේ චොක්ලට් ඩ්‍රීම් කේක් ඩෙසර්ට් එක හොඳට සෙට් වෙලා තියෙන විදිහ. ඉතින් ඔයාලට පුළුවන් මේකට ඩාර්ක් චොක්ලට් හරි ග්‍රේට් කරගත්ත ටොප් චොක්ලට් හරි කජු හරි ඕනම දෙයක් එකතු කරලා මේ පුඩින් එක ලස්සන කරගන්න. මම මේක ටිකක් ඉක්මනින් කරගන්න ඕන නිසා මම මෙතනදී එකතු කරගත්තේ කජු ටිකක්. ඔයාලට කජු පළතුරු ඒ ඕනම දෙයක් එකතු කරගන්න පුළුවන්. ඉතින් මම මුලිනුත් කිව්වනේ මෑත කාලේ මම හදලා රස විඳපු රසම රස ඩෙසර්ට් එකක් තමයි චොක්ලට් ඩ්‍රීම් කේක් ඩෙසර්ට් එක කියන්නේ. ඉතින් ඔයාටත් පුළුවන් හරිම ඉක්මනින් හරිම රසට මේ පුඩින් එක හදාගන්න. ඉතින් ඔයත් මේ පුඩින් එක හැදුවොත් මටත් රස කියන්න අමතක කරන්න එපා. මගේ මේ වීඩියෝ එක බලපු ඔයාට ගොඩාක් ස්තුතියි. අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා.